නෑනේ. සිංහල රට නගින්න බෑ මුණ නැගලා බිම බලන්න බෑ. කලන්තයක් එනවා. Heads up! Enemy dropping close. කලන්ත ගතියක් එනවා. මං විතරයි. මොනා? Got a gun. එකෙක් බහිනවා ඌට ගහන්නේ මං මචං අතින් ඈ. Head there. Help me! ඒ මුඩක් දෙලා තියෙන්නේ බං අඩෝ අඩෝ අඩෝ. අර වරහන්. මේ තව දෙකයි ඉන්නේ. ඒ මේ බලන්න මොකද ඒ වයිප් කරා. බං ගහ එනුන්ට ගහ එනුන්ට ගහ. බලන්න. ඔය සදනවා. බලන්න. හීල් ගන්න දෙන්න එපා. ඉතින් සතෝ කන්නේ ඒ, යකෝ මං එතන ඉන්නවා කියලා දැක්කේ නෑ කියපන්කෝ. මේ ඒ සව හරි හරි රෝස් ඉන්නකන් කිසි දෙයකට බය වෙන්න දෙයක් නෑ. යන්න ෂොප් එකේ ෂොප් එකේ ෂොප් එකේ ෂොප් එකේ. බෑ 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 ෂොප් එකේ නේ බං. නේ රෝස් රෝස් ඉන්නකන් කිසි දෙයකට බය වෙන්න දෙයක් නෑ නේද? හරි. ඒ ලබා හීල් කරනවා. අනිත් එක 200 දැම්ම අපි දෙන්නා දැම්මා. දෙන්නව දැම්මා නම් 600න් මාව දාන්න. අරුව දාන්න ඕනේ නෑ. ඌ වැඩක් නෑනේ. 400න් දෙන්න දාන්න. ඌ වැඩක් නෑ. ඌ වැඩක් නෑ. ඔය බලන්නේ ඒ ආදරේ. ඒ ආදරේ. බයි. සැබෑ ආදරේ තියෙන්නේ සුරංගන කතන්දර. මේ උඹට ගැහුවද පිසි? ඒ අර ගෙදර ගහන්නේ. උඹ කොහෙන්ද හීල් උනේ? යකෝ මාව තමයි ඇල්ලුවේ. හීල් කරනවා. ඉතින් අරුත් හීල් වෙලා ඉන්නේ. මේ ඒත ඔය ලොකේෂන් එක අයින් කරහන්කො බං. මොන ලොකේෂන්ද බං? Head අයින් there. කරලා තියෙන්නේ. මගේ බග් වෙනවා බං මේක. මං දන්නේ ආතල් දෙනවා බං. ඒ අඩෝ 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 මෙතන නොක් බං. මෙතන නොක් බං පිස්ටල් එක ලෝඩ් වුණා ඔය. අනේ මෙතන හීල් කරනවා. මෙතන හීල් කරනවා. පොඩ්ඩක් හිටපන් එන ගමන්. ආ මේ ඉමෝට් දානවා මචං. ඉමෝට් දානවා ලොල්ලා. හොඳ වැඩේ. ලොලා මරපන්. අනිත් එක ෂොප් එකට ගියා. ෂොප් එකට එනවා ෂොප් එකට එනවා. ඒ ෂොප් එකට. අයියෝ ඒ දෙහා පැත්තෙන් පලයන්. ඉක්මනට මිසයිල් දාපන්. Quadra takedown. Your team's absolutely on emote දාන්න fire. බෑ බං. මොකද්ද කරන්නේ උඹලා? මං ආයිසින් අල්ලපන් ඒස්. 400. ඒ ඇයි බං ඉමෝට් දාන්නකෝ බං. උඹ කිව්වේ බං ෂොප් එකට මං එනිමි එක්ක තියෙන්නේ. ඉතින් උඹ එකෙක්ට එතන ගහලානේ ෂොප් එකට ආවෝ. මම නෙමෙයි ගැහුවේ. එහෙනම් කවුද ගැහුවේ? මං ගැහුවේ මං ගැහුවේ. ආ උඹ දෙන්නටම ගැහුවද? නෑ නෑ අර කලින් නොක් අර කිගේ හිනාව අර පරණ ලඩියක් ස්ටාර්ට් කරා වගේ. ඇත්තටම ඒ වගේ. ලඩියක් කියන්නේ. ලඩියක් කියන්නේ Double kill. මොකද්ද බං මේ වෙන්නේ? අයියෝ බං වැදුනා කියපන්කෝ. අනේ ඉමෝට් දානවා දැන් හොඳින් මතක තබා ගන්න. දැන් ඉමෝට් දානවා හොඳින් මතක තබා ගන්න. ඉක්මනට ඉක්මනට ඉක්මනට. Marked items. පරද්දී මොකද්ද මේ එච්චකුරු පද්දී Do you feel the heat? The arena's getting crazy. හොඳින් මතක තබා ගන්න ඉමෝට් දාන කට්ටිය බෑ. කොහෙද ඉන්නේ? සෙට් එක ගමු. බලමු අන්තිමට ඉන්නවද කියලා. අර එහෙ බං මේ බඩු ලිස්ට් එක. අර දීවසාගේ බං. බිම්සාගේ බිම්සාගේ. කියන්න එපා යකෝ. අර ලිස්ට් එක ඇවිල්ලා ඔය ඉස්සර ඉක්මනට. ඔව් බං. මේ බලාගෙන ඉන්න කොල්ල කල සෙට් එකම ෂෙයා පාරක් දාමු මචං. ගෙනාවා කිව්ව ඇකවුන්ට් එක ඔය ගෙනාවි කිව්වේ නෑනේ බං ගේමු කියලා කිව්වේ. වයිස් එකකවත් ඉන්නවනේ. අනේ ඔය කාගේද බං ඔය අයියෝ. මොකද්ද බං? මේ ලොකේෂන් එක මේ වෙනවා බං. මම නෙමෙයි බං මං අයින් කරලා තියෙන්නේ. මොකද්ද බං ඒ ලොකේෂන් එක 291කින් පෙන්නන්නේ? 291කින් උඹ බවුන්ටි දාලා තමයි. බවුන්ටි කියන්නේ මොකද්ද අර මේ මෙව්වේ ලෝඩ් අවුට් එක අරගෙන දාලා තියෙන්නේ. මේ මගේ බග් වෙනවා බං ජොයිස්ටික් එකේ මොන වෙන්නත් මේ. ඒ සදුව සදුව අයියෝ බං. හරි මම ගන්න බග් වෙලා තියෙන්නේ බං. දෙපැත්තෙන් ඉන්නේ බං. අයියෝ බං පම්කයෝ. මේ බග් වෙනවා බං. අයියෝ බං ඇයි බං අපේ උන් මොකද්ද එතන එනෙමි ඉන්නවා කියලා දැන දැන ඒ රෝස් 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 ගාව එනෙමි බං. රෝස් දුවනවා දුවමු මිතුර දුවමු දුවමු මිතුර දුවමු දුවමු දුවමු. ඔය සද්දේ නම් හරියන්නේ නෑ රෝස්. මේල් කැරක්ටර් එකක් දාගන්න. ඔය සද්දේ නම් හරියන්නේ නෑ සෝ. ඔය හීලක් දාන්න පුළුවන් නේ. අයියෝ ඒ සද්දේ මචං අබුණයි. හරිද? එතන එනමි ඉන්නවා. ඒස් කියන්නේ බඩුවක්. ඇත්ත. රෝස් මොකද කියන්නේ රෝස්? ඇත්ත ඇත්ත. ඔයාගේ කටින් කියන්න, ඔයාගේ කටින් කියන්න. නෑ නෑ එහෙම කියන්නේ නෑ. රෝස් කියන්න රෝස් ඈ. අපි නැත්තම් හිතා ගන්නවා ඔය දෙන්න ඔය වාහනේ අරන් ගියා නම් හරි. රෝස් කටින් කියන්න රෝස්. මේ ඒ එහෙම කියන්න බෑ ඉතින් කතාව ඇත්ත. මොකද්ද ඒස් කියන්නේ? ඒස් කියන්නේ බඩුවක්. ඔයා ස්ථිර කරනවද? ඈ රෝස් ඒස් කියන්නේ බඩුවක්. ඔයා ස්ථිර කරනවද? ඒස් කියන්නේ ඒස් කියන්නේ බඩුවක්. ඔයා සනාථ කරනවද? ඔව්. රෝස් කියන රෝස් දැන් හිතින් කියනවා ඒස් කියන්නේ බඩුවක් නෙමෙයි බඩු ගෙනාපු නැවක්. ඒ ගහනවා හරි හරි. බෝල් තුනක් ගෙව ගැම්මට. එහෙම තමයි ඔයා එහෙම තමයි සේෆ්ටි ෆස්ට් නැද්ද කියන්න රෝස්? නැද්ද ඉන්නකෝ ඔයාගේ ඇතුලේ ඉතින් අපි මොනවා කරන්නේ? හරි හරි හරි. ටා හුඩු. ඔයා මෙඩි ගහන්න රෝස් ඌට යන්න කියලා. ඔයා ඔතනට වෙලා ඉන්න ඌ. මේව කළා මිරිකලා ගහන්නකෝ. 80 80. අම්මට සිරි වුණා. මිරිකලා ගැව්වා. මිරිකලා ගැව්වා. මිරිකලාම ගැව්වා. කට්ටිය ෂෙයා පාරක් දාමු, කට්ටිය ෂෙයා පාරක් දාමු. අපි දෙන්න ගහපු බූයා එක අපි හතරට ගහන්න බැරි වුණා. හරිද ඒස්? ඒ කියන්නේ උඹ අපෝ ඩැමේජ් 1000කට වැඩිය දාපන් ඒස්. මොකද්ද බං? ඡේ. ඈ අර රෂ් එකේ ගහන්න යන බං උඹලා දෙන්න ඉද්දි. නැතුණාම ගහන්න. ආ. දාපන්. එහෙම එපා. ඒ අපෝ ඒ සීයා බං උඹ නම් ඇත්තටම අඩේ එතකොට බං මේ රෝස් නෙමෙයි අනිත් එක්කෙනා කවුද? වෙන නෑ බං. උඹට පිස්සුද? ආ නේහා. නේහා. ආ දැන් අලුත් Heads up! එකක් කවි. Enemy dropping. මොනවද බං කියන්නේ? Got a gun! කවුද බං කවි? අර බැඳලා ඉන්න එකද බං? දන්නේ නෑ. මේ හිතෙන හිතෙන නම් තියෙනවා. කරන්න එපා. Got a gun. අම්මට සිරි බං. මුන් ඔක්කොම ඔළුවට විතරනේ බං ගහන්නේ. මට විතරද බං ඔළුවට ගහ ගන්න බැරි? අනේ උගේ හෙල්ත් එක මටත් බෑ බං ඇඟට විතරයි. ඇඟට ගහමු බං අපි. කට්ටිය ෂෙයා පාරක් දාමු බොයිස්. ගහන අමාරු බං. කට්ටියම ෂෙයා පාරක් දාමු මචං. මට අල්ලන්න උලන්නේ. රෙකවරි මේල් එක ඇඩ් කරන්න කොහොමද? අර වීඩියෝ එකක් ගේන්න ඕනේ බං මං. දැක්කා රෝස් මේ රෝස් මාව අල්ලයි රෝස් මාව අල්ලයි. උඹ ඉඳපන්. මට අතන් නම් බහින්න පුළුවන්. රෝස් දුවමු මිතුර දුවමු. දුවමු දුවමු. මේ රෝස් ඔයා නම් සෝන් ඊළඟ පාර සෝන් එකට ඒ රෝස් ඔයා නම් ඊළඟට සෝන් එකට අහු වෙන්න එපා. ඒ හරි හරි 20 හරි. අයියෝ එකයි බං 20. ඔව් බං උඩ එකයි. ඔය කලින් මැච් එකේම හිටපු උන් ඈ 20. ආ නෑ වරහණක් වැටෙන්නේ මොකද්ද? උඹේ නමට ඉස්සරහිනුත් වැටෙනවනේ බං. නෑ මාත් එන්න. ඔතන එහා පැත්තේ කොහෙද බං 20ට ගිහුවේ? ආ මේ ඉන්නේ. බඩු ගෑන මෙතන ඉන්න. ඒ උඹ ටැග් වුණා. මේ බඩු බං මුන්නා. ඔතන එක්කෙනා ෂොප් එකට එක්කෙනා ෂොප් එකට එක්කෙනා ෂොප්. මාව හීලක් දැම්ම නම් ඉවමත්තා සෝරි. Skill on cooldown. ඒ ඒකයි. ඇයි මේ ඉමෝට් දාන්නේ? ඇයි මේ ඉමෝට් දාන්නේ? අනේ අම්මෝ. ඔන්න ඔන්න බලා ගන්න ඈ. අර බං ඒ ස්කොඩ් එක කවුද ඉන්නේ? මට බලන්න බෑ. එතුම් මොන මොකද්ද? අර 500 500 500 ඒ 500 500 500 පිටිපස්සේ 500. සෝන් එකෙන් මල්ලන්න ඔහෙ යන්න එපා. ඔතනින් මල්ලන්න. ඔතනින් පල්ලෙහාට ගිහිල්ලා අල්ලන්න. ඔතන කේප් ටවුන් කේප් ටවුන්. වාහනේ ගන්න. ඔතන මේ වාහනේ ගත්තා. වාහනේ බයික් එක ගත්තා. කෙලින්ම කේප් ටවුන් ගියා ඇල්ලුවා. කොහොම කට වහන් බලා ඉන්න සෙට් එකම ෂෙයා පාරක් දාමු මචං. කට්ටියම සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු බොයිස්. ගෙදරට උය එකක් හෙට දෙනවනේ. හෙට නෑ ගෙදරට උය එක නෙමෙයි හෙට බං. අතන 200ක් දාන්න. ඒකට දෙන්නම ගන්න. තව 200 දාන්න එන්න. කට වාසිය. පර්පල් අර පර්පල් රයිඩර් වගේ බා. පර්පල් කුයි. අර ඒ එනිමි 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 උඹ අල්ලපන් උඹ අල්ලපන් උඹ අල්ලපන් උඹ අල්ලපන් උඹ අල්ලපන් උඹ අල්ලපන් මිතුර උඹ අල්ලපන්. කෑ ගහන්න එපා ඒස් මොකද්ද ඒස් කරන්නේ? ඒස් රෙද්ද ලොල් මොකද්ද බං ඒස් ලොල්ලා කොල්ලා වගේ කරන්නේ? ඒ වර එක මෙහෙට වහින්න සතුටුයි. හයිලයිට් දාපු වීඩියෝ එක බලන්න පොඩ්ඩක්. මොකද්ද දාලා තින්නේ? මං දන්නේ නෑ. මේ මුන් ටික තාම ඉන්නවනේ බං. 200 සෆර් කරනවා අල්ලන බෑ. ඒ උඹේ ලැජ්ජ උඹේ බිජ්ජ කපලා තින්නේ බං ලැජ්ජ නෙමෙයි උඹේ කපලා තින්නේ. අයියෝ බං උඹේ ඒ කියලා හිතන පැත්තේ. අනේ අනේ මේ. අනේ දැන් දූ තිබිලා ඔතන ගහගන්න Capturing the බැරි වුණා. defense airdrop. හතරම ඉන්නවනේ ඔතන. අවුල බං. මේ 200 ආ හරි මම 20 අල්ලන උඹ හැන්න බෑ 20. අම්මට සිල්. මූ හැක්. හරි 20. අනේ අනේ ඒ කට පොඩ්ඩක් කට වහගෙන හිටියොත් උඹ සතුටින් බං මං. ඇත්තටම යකෝ අර කට වහගෙන ඉඳපන් ගාන එක ගාපු දෙරෙද්ද. අපි උට කොත් ගෙඩි කියමු ඈ. ආයේ වචන කියන්නේ නැතුව. 22 දෙන්නම් බැස්සද? වාසි වාසි. නෑ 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 නෑ. එතකොට කොහෙද බැහැලා තියෙන්නේ? බලා ඉන්න සෙට් එකම ෂෙයා පාරක් දාමු ගයිස්. මට බං වෙලා බං ග්‍රැෆික් අඩු වෙලා පේන්න බං. Quadra takedown. Your team's absolutely on fire. පැය 24ම ප්‍රොඩක්ට් එක දාපු නම් කනවා. Help me. අයියෝ ෆකින් ඔත දන්. එහෙම කිව්ව ගමන් සඳවන ඔක්කොම ආවා. ඒ අනිකා කියලා බයින්න පටන් ගත්තා. අඩ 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 රෝ. ඒ රෝස් එනිමි එක්ක එක්ක උඹ ටීම් අප් වෙලාද බං ඉන්නේ? ඒ රෝස් ඇත්තටම ටීම් අප් වෙලාද උඹ ඉන්නේ? මේ එතෙන් වෙලා ගහමුද? රෝස්ගේ TikTok එකේ බලන්නකෝ සඳු අයියා. ඇයි මොකක් හරි නිකන් විශේෂ දෙයක් තියනවද? ඇයි උඹ දැක්කේ නැද්ද ඒක? නෑ බං. නෑ. සෝන් යන එක බං. මොකක්ද සීන් එක? ලයිව් නැති වෙලා. අපි ලයිව් එකෙන් බලමු. එපා. අපි දැන් ලයිව් එකෙන් බලමුද? එපා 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 එපාලු. කට්ටිය ජාපාරක් දාමු ගයිස්. කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු මචං. මේ කිල් නෑ හොඳේ. ඒකේ කපල් වීඩියෝ විතරයි සිරාවට. ඈ? ඒ කියන්නේ ඒසුත් ඉන්නවද? නිකන් මට නිකන්. නෑ. නෑ මම නෑ බං. ගේම් එකේ වීඩියෝ. ආ. අයියෝ බං. Skill on cooldown. අනේ බං මෙතන සඳුව මෙතන හතර වට ඉන්නවා බං. ඉන්නෙක් නොක්. Double kill. Capturing the target arsenal. අඩෝ මම වෙස්ට් හෙල්මට් එක ගත්ත ඉතින් සොරි වෙන්න ඕන. උඹ කන්න කලින් ඈ. උඹ කන්න කලින් බං. ඊයා ඕවා ගන්නාද බං ඒ පාර ඩයල් බං බලන්න. ඉතින් එහෙම තමයි කියන්නේ. ඇයි මේ? යකෝ වෙස්ට් එක අයෝ මේක ගන්නවද බං කවදාවත් මේ සඳුව බං දාපන් බං ෂොප් එකෙන් පොඩ්ඩක් ගිහින්. මං 200ක් දාන්නම් දැන්. බෑ යන්න බෑ යන්න බෑ යන්න බෑ විශි යන්න බෑ. මේ තා 200ක් දාන්නකෝ එහෙම. මාරු පිළිනවා බං ගැහුවේ. I need blue wall. 500ක් දාන්න. දකුණු පැත්තේ 500ක් තියෙනවා. ඇයි මේ ඉමෝට් දාන්නේ ඇයි? ඔය ඇයි මේ ඉමෝට් දාන්නේ අනේ? ඇයි මේ ඉමෝට් දාන්නේ මචං? Help me! Help me! ඉතින් ගහගන්නත් බෑනේ. බෑ ඌට හරිද? උඹ මාව දාපන්. කෙලින් ආපු එයා දැන් මේ. තරහ වෙන්න එපා. හරිද? ඌට කෙලින් ගහගන්නත් බෑ. බලමු මචං මැච් එක ඉවර වෙනකන් ඉඳීද කියලා. ඈ මේ මැරෙන්නේ නැතුව ගහපන් විසි හීල් එක. මැරෙන්නේ නැතුව ගහපන් මට මෙතන. Wow! Full team's back from the ashes. අඩෝ ෆක් බං මෙතනත් එනිමි කියපන්කෝ. එහෙම ඔයත් මැරෙන්න රෝස් ගහන්න ඔයා ෂොප් එකේ. ගහන්න බා ගහන්න ඔබ ඉතින් සඳු පයින්න එපා පයින්න. නෑ නෑ ගහන්න ගහන්න. ආ ගනි ගනි. Quadra kill. අර දැන් කියව දෙවෙනි පාර බං. Capturing the target arsenal. විෂය ඔන්න වරේ මේක ගහද? ඕන්න. ඒස් ගහන්න පුළුවන් ඈ. Skill on cooldown. මට VSK කෑල්ලක් හොයාගන්න තිබ්බා බං. ඔය උඩින් එනිමි ආ මෙන් එනිමි ආ සෑහෙන. Head there. Capturing the defense airdrop. මං කඩා ගන්න. ඒ වරේ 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 අඩෝ දෙපැත්තෙන්ම ගැහුවා බිච්චෝ. මේ බලපන්කෝ. මේ හොයාගෙන ඉන්නේ මෙයාලට ඉන්ජෙක්ෂන් එක දෙන්න වෙනවා. මෙයාලට ඉන්ජෙක්ෂන් එක දෙන්න වෙනවා. මෙයාලට ඉන්ජෙක්ෂන් එක දෙන්න වෙනවා. මොකක්ද ඉක්මනට අල්ලපන්. මේ විසි විසි ගහන්න නැතුව ෂේප් එක කැපිලා පොඩ්ඩක් පුළුවන් නම් අල්ලන්න බලපන්. පොඩ්ඩක් මේ ලූටක් දාගෙන හතර එකට සෙට් වෙන්න නෙළුම් බං. වරේ වරේ ක්ලොක් වලට සෙට් ඔව් බිමට බැස්සා. විසි ඔතනට එන්නද? ඔතන ගහමුද? මේ හතරම ඔතනට වරෙන් හතරම ඔතනට වරෙන් ඔය. හතරම ක්ලොක් වරෙන් Letting them bring home the trophy. හතරම ක්ලොක් වරෙන් ඈ. හරි එක් නොක්. වාසී බං. ඌ ලූට් කරගන්නේ. You feel the heat? ඒ ඒ ඒ ඒ ෆක් බං. ඒ එතන ඌව ලූට් කරගන්නේ කොහොමද බං? මේ 10ක් විතර කියපන්කෝ බලන්න. ඒත් විතරයි ඉන්නේ ඈ. ඒ උඹ විතරයි ඉන්නේ. ඈ? උඹ විතරයි ඉන්නේ. අයියෝ අරපන්. ඔතන කොයින් 200 දාපන්කෝ. ඔතන කොයින් 200 දාපන්. ඔතන කොයින් 200 දාගනින්කෝ. ගහපන් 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 ඔය ඉන්නේ දැන් බෑපු එකේ. වාසි. එතන ඌ ලඟ කොයින් 200ක් තියෙනවා. ඕක දාලා ඌගේ කොයින් 200 අරගෙන හීල් කරපන්. Quadra kill. හරි හරි කොයින් 600යි. ඌගේ බොක්ස්. ඒ ගන්න එපා යන්න එපා යන්න එපා. පාති ඉඳපන් පාති ඉඳපන් පාති ඉඳපන් එල. ඔතන ඉඳපන් ඔතන. බේ ඇතුලෙන් ෂොප් එක රිංගපන්කෝ. උන් එතන වලිය. උඹ රිංගපන් ඉක්මනට රිංගපන්. ඒ ඒ ඒ. ඕකගෙන් නම් කන්න බෑ ගහපන්. ඕකන් ලොවෙත් ගහපන්. ගහපන් ලොවෙත් ගහපන්. ලොවෙත් ගහන්න ඕනේ ඕකට. ඒ මැරෙන්නේ නැද්ද බං? කීයක් ගැහුවද ඌට? අපරාධේ බං. හොයාගෙන එන්නේ ඈ හොයාගෙන එන්නේ. අවධානය දෙන්න හොඳ නෑ බං. බලන් ඉන්න කොල්ලා කෙල්ලා සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං. කට්ටියම ෂෙයා පාරක් දාමු සබ්ස්ක්‍රයිබ් පාරක්.